सार्थक विवाह जीवित पदनम नोगेलपीन दरा गणीमाय किशु गोमस के अदासाय ओहगे वीर्य मे पवसन्ने गलपीन विंदिमिन नोगेलपीन दरा गणीमेयन गमन तुल विवाह सार्थकत्वत हिते सतुरक पवतिन बवाय ओन्गे विवाह दिव्यट दन्वसर 30कट आसन्नय किशु मेरट प्रमुख पेल व्यापारक नायकेकी ए वगेम देशकेकी ओहगे वर्तमाने ड्रीम रूम समूह व्यापारे समूह कलमनाकार अध्यक्ष सह प्रधान विधायक नेलधारी लेस कटयुतु करनवा मे ओहुगे बिरिय शर्मी गोमस किशु गेन कियन कथावाय मम मुलिम किशुव देक्के मोरटुवे मगे यालुवेक्के गेदरकदी एहे एदा पार्टियक तिबुना मगे यालुवागे अयट किशुगे पौले अयत एक्क तिबुना हितवत्कम मत किशुत एकट एवित हिटिया एदा तमयि मम मुलिम ओहु देक्के एदा दवसेदी अपि वचनयक देकक कथा कला हबैये मोनवद कियलनम मट मतक नहे ईट पस्से किशु मगे यालुवांगे मंगेन विस्तर अहला तिबुना यालुवत मंगेन एयाट कियला तिबुना ए काले मामी स्कूले आनवा किशु कोका कोला समागमे एरिया मैनेजर के निकुदियट रक्या वक्करा एवेद्दी ओह टिक दावसकी ओह के अदास मटे की वा एवेद्दी मामा किशु के न तेरुंगरंग हिटिया देख तमाई ओह पिलीवेल टे क्रमवत्त बैड करने के न कियने का इतिंग ओह टाकमेंट वेन मागे हिते हेतु अक्तिबन है अपे प्रेम अवरुद्ध हता अपे संबंधे ऐतुन मूल खाले में किशु आगे माओप्यान निक अपे की तरह टावा मागे अम्मटाई थातराई मे के न की वा अपे अम्मला किशु गेन पहदुना इतिन एयाट अपे गेदरुनुत अकमति उने नह अपे आदरे करन काले दन्वगे जंगम दुरकतन तिब्बे नह अपे लियुम वलिन आदरे करन परंपरावल आय ममेक लियुमक किशु गेन अहले यव्वा ओहागे उपन्दिने कवदद कियला किशु ईलंग लियुमेन एव्वा नोवेम्बर 14 कियला ए लियुम बलला मन हितुवा किशुमट विहिलुवक करनवा कियला ए मोकद मगे उपन्दिनयत नोवेम्बर 14 तियेन्ने ए निसा मम हितुवा किशु एक दनकेन मट विहिलुवक करनवद कियला एदाय लियुमेम ओहमगे उपांदिने अतहला तिबुना किशु मट विहिलुवक करनवा किला हितपु निसा मम लियले यव्वा मगे उपांदिने अप्रैल पलवेंदा कियला हबै देन्नम अत्त दनकत्तर पस्से पुदुमुना किशु मम विहिलुवक करनवा किला हितपु एक्केनत मगे उपांदिने अप्रैल पलवेंदा किला कियपु एक्केनत अपि पस्से होंदटम हिना उना अपि विवाह वेद्दी अपे गेदरिन केंद्र बैलुवा किशु मट कियला तियेन्ने हंदाम बैलुवट कमक नहे ज्योतिष वेदिन कियन दे एयाट कियन्न एपा कियला ए वगेम तमयि अपे लोकु पुता इपदुने नोवेम्बर 14 पोडि पुता इपदेन्न दिन दीला तिबुने नोवेम्बर 14 හැබැයි පොඩි පුතා නොවැම්බර් 6 වෙනිදා ඉපදුනා. අපි වසර කිහිපයක්ම එකටම උපන්දිනේ සැමරුවා. හතර දෙනාගෙම උපන්දින සාදිකට ගත්තා. හැබැයි පස්සේ අපිට තේරුණා ඒක ඇත්තට හොඳ නැහැ කියලා. මොකද පාටියකට එන අය හතර දිනක්ට තෑගි ගන්න ඕනේ. සාමාන්‍යයෙන් උපන්දින සාදිකට ආරාධනා ලැබෙන කෙනෙක් තෑගක් නැති වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි එකට බර්ත්ඩේ පාටියක් ගන්න එක නැවතුවා. කිෂු කේන්දර විශ්වාස කරේ නැතත් මම කේන්දර විශ්වාස කරනවා. මගේ මව්පියොන ඒව විශ්වාස කරනවා. හැබැයි කිෂුවත් කිෂුගේ මව්පියන්වත් ජෝති කියන දේ විශ්වාස කරන්නේ නැහැ. හැබැයි කොහොම නත් අපේ හඳාන් හොඳට ගැලපුණා. විවාහයට සුදුසු ලෙස ඉතා හොඳින් ඒව ගැලපුණා. අපි විවාහ වුණේ 1992 අවුරුද්දේ. අපි ඒ කාලේ හැටියට ලස්සන වෙඩින් එකක් ගත්තා. මොරටුව රන්මල් හෝටලේ විවාහ උත්සවයේ තිබුණා. දෙපැත්තෙම 100ක විතර ආරාධිතම් පිරිසක් ආවා. කිෂුගේ අදහස වුණේ නම් විවාහයෙන් පස්සේ අපි දෙන්න වෙනම ජීවත් වෙන්න ඕන කියන එක. ඔහු ඒ වෙනකොට මොරටුව නිවසක් හදමිනුයි හිටියේ. අපි විවාහ වෙනකොට ඒකේ වැඩ සෑහෙන දුරට අවසන් වෙලා තිබුණේ. ඉතින් අපි ඒකෙදරයි පදිංචි වුණේ. කිෂු ගෙදරින් දවසට අහනවා අද මොනවද උයන්නේ කියලා. මම පපඩම් කන්න හරි ආසයි. ඉතින් කිෂු උයන්නේ මොනවද කියලා අහන හැම වෙලාවකම මම උත්තර දෙන්නේ අපි පපඩම් බදිමු කියලා. ඊට පස්සේ තමයි උයන අනිත් ඒවා කියන්නේ. ඕකට එක දවසක් යට හොඳටම කේන්ති ගියා. හැම වෙලාවෙම පපඩම් වලින් පටන් ගන්නේ නැතුව උයන අනිත් ඒවා කියන්නේ කියලා සෑහෙන සද්දෙන් කිව්වා. ඉතින් එදා ඉඳන් මේ වෙනකම්ම උයන්නේ මොනවද කියලා කිෂු ඇහුවොත් මම පපඩම් ගැන කියන්නේ නැහැ. උදේට තේ හදන එක නම් නෝරතුවම කරන්නේ මම. ගෙදර උදව්වට ඉන්න අයත් ඉන්නවා. හැබැයි මම උයන වෙලාවලුත් තියෙනවා මම උයන වෙලාවට කිෂුත් ඇවිල්ලා මට උදව් කරනවා ලුණු සුද්ධ කරලා දෙනවා එළවලු හැම කපල දෙන වෙලාවලුත් තියෙනවා කිෂු ගොඩක් කැමති ගමේ කැම වලටයි කොස් දෙල් වගේ දේවල් වලට කැමති හැබැයි මම ඒ කැම වලට කැමති නැහැ අපේ පුතාලා දෙන කැම සම්බන්ධයෙන් ඉන්නේ මගේ පැත්තේ පුතාලත් ගමේ කැම වලට වැඩි කැමති නැහැ බඩු ගන්න ගියාම මගේ අත වැඩිපුරම යන්නේ මමයි පුතාලයි කන්න කැමති කැම වලට අපි ගෙදරට බඩු ගන්න ගියත් දෙන්නම එකතු වෙලා තමයි යන්නේ ගෙදර සාමාන්‍ය වේදම් හසුරවන්නේ මම ඒකට කිෂු මට ක්‍රෙඩිට් කාඩ් එකක් දෙලා තියෙනවා මාසිකව මුදල්කුත් එනවා හැබැයි ටිකක් ලොකු දේවල් වලදී කිෂුගේ මැදිහත් වීමෙන් තමයි ඒව වෙන්නේ කිෂු දුවලට හරිම ආදරෙයි හැබැයි මම දුවලට කැමති නැහැ අපේ පළවෙනියා පුතෙක් වුණාම මම හරිම සතුටු වුණා කිෂුත් එහෙමයි එයාත් හරියට සතුටු වුණා දෙවෙනියා ලැබෙන්නේ ඉන්නකොටත් මම ප්‍රාර්ථනා කළේ පුතෙක් වෙන්න කියලා ඉතින් ඒ ප්‍රාර්ථනාවත් ඉටු වුණා මම හිතාගෙන ඉන්නේ මගේ පුතාලගේ දරුවෝ පුතාලම වෙන්න කියලා මගේ ලොකු පුතා ලංකාවේ පෞද්ගලික ආයතනයක රැකියාව කරනවා පොඩි පුතා ඕස්ට්‍රේලියාවේ ඉගෙන ගන්නවා
කිෂුයි මයි සුපර් මාකට් එකකට බඩු ගන්න යන වෙලාවට කිෂු වඳුනගෙන ගොඩක් අය සෙල්ෆි ගන්න එනවා. ලස්සන ගෑනු ළමයි කිෂු එක්ක සෙල්ෆි ගහද්දී මට පොඩ්ඩක් ඉරිසෙයි. හැබැයි සමහර වෙලාවට එහෙම සෙල්ෆි ගන්න තරුණයන් කිෂුට කියනවා සර් අපේ අම්මත් සර්ගේ ටීවී ප්‍රෝග්‍රෑම් එක බලනවා කියලා. අම්මත් සර්ට හරි කැමතියි කියලා. ඒ වෙලාවට නම් මට හරිම සතුටුයි. වාහනෙට නැගගහම මම කිෂුට විහිළු කරනවා. ඒ ලස්සන කෙල්ල නෙමෙයි එයාගේ අම්මනේ ඔයාට කැමති කියලා. අපි දෙන්න අතර රණ්ඩුවක් ඇති වුණොත් එක්කෙනෙක් අනිවාර්යෙන් නිහඬව ඉන්නවා. කිෂුගේ සද්ද වැඩි වෙනවා කියලා හිතනවා නම් මම ඒ වෙලාවට නිහඬ වෙනවා. මගේ සද්ද වැඩි වෙනවා කියලා හිතනවා නම් කිෂු එතකොට නිහඬ වෙනවා. හැබැයි මොන කේන්තියක් ඒ වෙලාවට විතරයි. අපි දෙන්නම ඒක එතනින් අමතක කරලා දානවා. අපි අපේ ජීවිතේ ගැළපින් විඳින්මින් නොගැළපින් දරාගනිමින් සතුටින් ජීවත් වෙනවා. හැමදාම අපි දාන වීඩියෝස් බලන්න කැමති නම් පහල තියෙන රතුපාට බටන් එක බලලා අපිව subscribe කරන්න.